මුලින් ඔව් මම ලක්ෂ 21 ලෝන් එකක් ගත්තා. 2021 2021 ගත්ත ලක්ෂ 20 නේ. ඔව් ඔව් ලක්ෂ 20. ඊට පස්සේ මට 2031 එක ඉවර වෙන්න තිබ්බේ. මෙයාලා ඊට පස්සේ මම මාව දැනුවත් කරන්නේ නැතුව මේ 31 ඉවර වෙන්න තිබිච්ච එක දැන් 2043 ගෙවන්න කල් මේ කියලා තමයි දැන් මෙයාලා කියන්නේ බැංකුවට ගියාට පස්සේ. කිසිම දැනුවත් කිරීමක් අපිට කරේ නෑ. හරිම අසාධාරණයි මේක. අපි කියන්නේ මේක රජයේ මැදිහත් වෙලා මොනවා හරි අපිට මේ සහනයක් දෙන්න කියලා. ඔව් අපේ කියන්නේ ළමයි 4 දෙනෙක් ඉන්නවා මේ මගේ ඉගෙන ගන්න. ළමයි 4 දෙනෙක්ගේ තාත්තා කෙනෙක් මම. මගේ ලොකු පුතා ඒ ලෙවල් කරන්නේ. අනිත් දුව මේ මොලේ කරනවා. ලොකු වියදමක් යනවා මට. අපි ඒවා කොහොම හරි කරගෙන යනවා. ඒ වුණාට මේ බැංකුව අපේ පඩිපත හූරා කනවා. ඒක නතර වෙන්න තමයි අපට ඕනේ. මං පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ වැඩ කරන රජයේ සේවකයෙක්. මං 2016 ලෝන් එකක් ගත්තා. අවුරුදු 10න් මං 55න් පෙන්ෂන් යන්න අවුරුදු 10න් කැපිලා ඉවර වෙන්න. වාරික මුදල 17,500ක් වුණා. ඉතින් එහෙම කරගෙන ගිහිල්ලා දැන් මම ගිය අවුරුද්දේ පෙන්ෂන් යන්න තිබුණේ. ඒ වෙලාවේ මම ගිහිල්ලා ලෝන් එක ගැන බලනකොට ලක්ෂ 14ක් ගාණක් අය වෙලා තිබුණා මගෙන් බැංකුවට. ඒත් මගේ වාරික මුදල් වලින් ණය මුදලින් කැපිලා තිබුණේ 1,75,000යි. ඉතින් මේ ඒ මොකද කියලා අහනකොට පොලි විතරයි කපලා තියෙන්නේ. මෙතෙක් ඒ ලක්ෂ 14යි ගානෙන්ම පොලි කැපිලා තියෙන්නේ. තව 8.25ක් ලක්ෂ 10 ගත්තු එකෙන් ලක්ෂ 8.25,000ක් තව ගෙවන්න තියෙනවා කිව්වා. මං කිව්වා එහෙමනම් ඇයි මේ අපිට දැනුවත් මොකද කියලා අහනකොට මේ පොලි ආර්ථිකය කඩා වැටෙන නිසා මෙහෙම වුණේ කියලා කිව්වා. මං කිව්වා එහෙමනම් අපිව දැනුවත් කරලා කීයක් හරි වැඩියෙන් හරි කපන්න තිබුණානේ එහෙමනම්. දැන් මම ලබන අවුරුද්දේ පෙන්ෂන් යනවා. එතකොට මේක ගෙවා ගන්නෙ කොහොමද කියලා. ඉතින් ඒක තමයි අපිට අපි දන්නේත් නෑ මොනවද කරන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක ලොකු අසාධාරණයක්. එක්ක අපි දැනුවත් කරා නම් අපිව වැඩි මුදලක් අය කරලා අවුරුදු 10න් ඉවර කරනවා. දැන් මං පෙන්ෂන් යන්න ඉන්න කෙනෙක්. දැන් මම මේ පෙන්ෂන් ගිහපුවම මේවා ගෙවා ගන්නෙ කොහොමද? ඇපකාරයෝ අසරණ වෙනවා. ඉතින් ඒකයි අපි මේ කියන්නේ. අනිත් බැංකුත් එක්කත් අපි ගනුදෙනු කරලා තියෙනවා. ඒක බැංකුවවත් මෙහෙම නෑ. ඒකේ කීයක් හරි වැඩියෙන් කපලා තියෙනවා. ඒක අපිට දැනුම් දීලා කපලා තියෙනවා. ඉතින් ඒක සාධාරණයි. මේ බැංකුවේ හැටියට මෙහෙම අපිට මේක ගෙවන්න බෑ. ඉතින් මං මේ අවුරුද්දේ පෙන්ෂන් යනවා. ඊට පස්සේ ඉතින් මොනවා වෙයිද කියන්න බෑ. ඉතින් මට ගෙවා ගන්න බෑ. ඇපකාරයන්ට මොනවා වෙයිද කියා ගන්න බෑ. ඒකයි මේ අපි ඉන්නේ. අපිට ඇත්තටම ගෙවා ගන්න විදියක් නෑ මේ විදියට. තව ඒ කට්ටිය කියනවා තව ලෝන් එකක් කරන් මේක පියවන්නලු. ඉතින් නැත්තම් මේක වාරික තව අවුරුදු පහක් කොහොමද වැඩි වෙනවා. දැන් 26න් කැපිලා ඉවර වෙන්න ඕන එක තව 31 වෙනකන් වැඩි කරලා තියෙනවා. ඉතින් 31 වෙනකන් මම ජොබ් එකේ ඉන්නෙත් නෑ. ඉතින් මම කොහොමද මේක ගෙවන්නේ? ඒකයි අපි මේ කියන්නේ මේ බැංකුවට සාධාරණයක් ඉෂ්ට කරලා දෙන්න කියලා. මොකද අනිත් බැංකුත් කඩන් වැටුණා. මේ වගේ අසාධාරණයක් වෙලා නෑ නේ ඒ බැංකුවල. ඒ බැංකුව එක්කත් අපි ගනුදෙනු කරලා තියෙනවා. අපිට දැනුම් දීලා තව රුපියල් 2000ක් විතර වැඩියෙන් කපලා තියෙනවා. ඒක ගැටලුවක් නෑ. මේක අපිට දැනුම් දුන්නෙත් නෑ, මොනවත් කරේ නෑ. පොලි විතරයි මේක අය කරගන්නේ. වාරික මුදල එහෙම්මම තව තියෙනවා. ඒකයි මහත්තයෝ. ඉතින් මේක ඇත්තටම සාධාරණයක් වෙනවා නම් අපි කාටත්, මං විතරක් නෙමෙයි ඉතින් සියලු දෙනාටම සාධාරණයක් වෙනවා නම් අපි කැමතියි. එහෙම උද්ඝෝෂණ කරන්න අපි එන්නේ. අපිටත් ඇත්තටම දවසක් නිවාඩු දාලා එන එකත් අපරාධයි. ඉතින් රස්තියාදු වෙන එක කෑම බීම වලට තවත් වියදම් වෙනවා විතරයි වෙන්නේ. ඉතින් ඒක නිසා හැම එක්කෙනාගේම අපි ඉල්ලන්නේ මේක සාධාරණයක් කරලා දෙන්න අපිට කියලා. බොහොම ස්තුතියි. සුබ උදෑසනක් වේවා. මම ලෝන් එකක් අරන් තියෙනවා ලක්ෂ 43යි 50,000ක. මේක ගත්තේ අපි යුද හමුදාවේ අර උපහාර කියන පදනම් මතක් දෙනවා කිව්වා 10% පොලි අනුපාතය මත අවුරුදු 10න් ගෙවිලා ඉවර වෙන්න තමයි මේ අවුරුදු 10න් ගෙවිලා ඉවර වෙන්න මේ බැංකු ණය මම ගත්තේ. ඉතින් මේ ඊට පස්සේ මේ මෑතකදී මම බැංකුවට ගියාට පස්සේ මට කිව්වා මේක ඉවර වෙන්න තියෙන ලෝන් එක 2031. නමුත් මෙයාලා අපිට නොකියාම දීර්ඝ කරලා තියෙනවා කාලය 2034 වෙද්දි. ඉතින් ඒ වෙනකොට මේ කෝටි ගාණක් විතර අපි අවසානයේ ගෙවලා ඉවර වෙනකොට මේ ඉවර වෙනවා ලෝන් එක. එතකොට මේක අසාධාරණයි. ඒත් එක්කම 2024 12යි 29 වෙනිදා මම ලෝන් එකක් ගත්තා කියලා 8 ලක්ෂක තව ණය මුදලක් වෙනම තියලා තියෙනවා. ඉතින් ඒත් එක්කම සෑහෙන අසාධාරණයක් වෙලා තියෙනවා. අපි නොදැනුවත්වම තමයි, ඒ කියන්නේ අපිට දැනුම් දීමකින් තොරව තමයි කිසිම ලිපි ලේඛනයක්වත් අපිට එවලා නැහැ. ඒ නිසා මේක අසාධාරණයි. අපි කියන්නේ මේක බලධාරීන් බලලා හොයලා අපිට සාධාරණයක් ඉෂ්ට කරලා දෙන්න කියන එක තමයි ඉල්ලීම. හරි. මම සණස බැංකුවෙන් ලක්ෂ 50ක් ගත්තා දැන් අවුරුදු 5කට පෙර. නමුත් දැන් මම මගේ වාරික 2030න් තමයි ඉවර වෙන්න තිබුණේ. 2035 මාර්තු වෙනකන් මගේ වාරික එහාට දාලා තමයි මෙයාලා තියෙන්නේ දැන්. මේ මම ගිවිසුම අත්සන් කරේ 2030ට. අවුරුදු 10ක් ගෙවන්න 83යි 500 වාරික. නමුත් දැන් මේක ගෙවලා ඉවර එයාලා කියනවා තව අවුරුදු 5කට දික් කරා 2035 වෙනකන් මගේ වාරික දික් කරා කියලා. ඉතින් මට ගෙවාගෙන යන්න බෑ. මොකද මගේ දරුවෝ ඉගෙන ගන්නවා, මට කන්න බොන්න ඕන. අපි ඉතින් අපේ පෙන්ෂන් එක අපි මැරිලා යනකම් මෙතෙන්ට දෙන්න බෑනේ. අපේ වාරිකය අපි කැමති, අපි ගෙවාගෙන ගියා. මේ මෙච්චර කාලයක් ඇරියස් නෑ. 83500 ගානේ වාරිකේ දානවා. නමුත් මෙච්චර කාලයක් ඇරියස් කරෙත් නැහැ. අපි කියන්නේ 2030න් අපේ වාරිකේ අපේ ගිවිසුම අවසන් කරන්න කියලා. එච්චරයි..